ඔයාට කවදා හරි කෙනෙක් ඔයා දිහා බලන් ඉන්නවා වගේ දැනිලා තියෙනවද? ඔයා ගෙදර හරි ඔයාගේ කාමරේ හරි තනියම ඉන්නවා. ඒත් හදිසියේම ඔයාගේ පිටිපස්සෙන් කෙනෙක් ඉන්නවා වගේ හරි අමුතු විදිහේ හැඟීමක් එන්න ගන්නවා. ඔයා හිමීට හැරිලා බැලුවත් ඔයාට කිසිම කෙනෙක් දකින්න ලැබෙන්නේ නෑ. ඒත් ඒ ෆීලිං එක නැති වෙන්නේ නෑ. විද්‍යාඥයෝ කියන විදිහට මේකට හේතුව ඔයාගේ මොළයේ ආරක්ෂක පද්ධතිය. විශේෂයෙන්ම මොළයේ ඇමිග්ඩලා කියන කොටස. මෙම කොටසට බය සහ අනතුරු හඳුනා ගන්න වගකීම පැවරිලා තියෙනවා. මෙම විෂය ගැන අධ්‍යයනය කරපු ඕලාෆ් බ්ලැන්කි කියන නර්ව් විද්‍යාඥයාත් මෙම හැඟීම විස්තර කරලා තියෙනවා. ඔහුගේ අධ්‍යයනයට අනුව අපේ මොළයේ සංඥාවලට බාධා වෙනකොට මිනිස්සුන්ට පිටිපස්සෙන් කෙනෙක් ඉන්නවා වගේ දැනෙන්න පුළුවන් කියලා. 2014 දී ඉකෝල් පොලිටෙක්නික් ෆෙඩරාල් ඩ ලොසාන් හි කරපු රීසර්ච් එකකින් කෘත්‍රිම විදිහටත් මේ ඇති කරන්න පුළුවන් කියලා හොයාගෙන තියෙනවා. ඒත් එතන ඇත්තටම කවුරුත් නෑ. හැබැයි අමුතුම දේ කියන්නේ ලෝකේ බොහෝ අය එකම ෆීලිං එක විස්තර කරනවා. ඒක කෝඉන්සිඩන්ස් එකක් විතරද? සමහර අය කියනවා ඔයාට ඒ ෆීලිං එක එන්නේ කෙනෙක් ඇත්තටම ඔයා දිහා බලනකොට කියලා. ඔයාට නොපෙනෙන කෙනෙක්. ඉතින් ඊළඟ වතාවේ ඔයාට ඒ ෆීලිං එක එනකොට ඉක්මනට හැරිලා බලන්න එපා. හිමීට පිටිපස්සට හැරිලා බලන්න. හැබැයි ඔයා දකින දේ ඔයා හිතපු දේම වේද? ඔයාට මේ වගේ ෆීලිං එකක් දැනිලා තියෙනවද? පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න මාව ෆලෝ කරගෙන යන්න.